සුබ දවසක් දුවේ පුතේ. ඔයාලා සියලුම දෙනා මගේ YouTube channel එකට ඉතාමත් ආදරෙන් පිළිගන්නවා. අදත් මම දුවලා පුතාලට ගේන්නේ ඉතාමත් වැදගත් සුවිශේෂී වාක්‍ය ටිකක්, useful sentences. ඉතින් මේ වාක්‍ය හරියම වැදගත් වාක්‍ය. ඒවා හැදෙන විදිහ හොඳට ඉගෙන ගන්න. ඊට පස්සේ ඒ වගේ සමාන වාක්‍ය ගොඩාක් හදන්න පුළුවන්. එතකොට මේ සිංහල වාක්‍ය කොහොමද ඉංග්‍රීසියට පරිවර්තනය කරන්නේ, ට්‍රාන්ස්ලේට් කරන්න කියන එක තමයි අද මම විස්තර කරන්නේ. හොඳයි. බලමු එහෙමනම් අපි මේ වීඩියෝ එක කතා කරගෙන යමු. පළවෙනි වාක්‍ය මම ගන්නවා සමනලයාට පියාපත් යුගල දෙකක් ඇත. යුගල කියන්නේ පෙයාස්. යුගල පෙයාස්. එතකොට wings කියන්නේ පියාපත්. wings කියන්නේ පියාපත්. pairs of wings කියන්නේ පියාපත් යුගල. two pairs of wings කියන්නේ පියාපත් යුගල දෙකක්. හරි. එතකොට මේක කොහොමද අපි හදන්නේ? සමනලයට කියන්නේ butterfly, the butterfly has. සමනලයට තියෙනවා නේද? the butterfly has two pairs of wings. පියාපත් යුගල දෙකක් තියෙනවා. the butterfly has two pairs of wings. the butterfly has two pairs of wings. සමනලයට පියාපත් යුගල දෙකක් ඇත. එහෙම තමයි හදන්නේ. ඊගව වාක්‍යය තියෙනවා they are large and beautiful. ඒවා විශාලයි සහ ලස්සනයි. they are large. they කියන්නේ ඒවනේ. ඔව්හු කියන්නත් කියනවා, ඒවා කියන්නත් කියනවානේ. they are plural නිසා are තමයි helping verb එකේ දෙන්නේ. එතකොට they are ඒවා large. large ඒවා විශාලයි. they are large and beautiful ලස්සනයි. they are large and beautiful ඒවා විශාලයි සහ ලස්සනයි. ඒ විදිහට තමයි ඒ වාක්‍ය හැදෙන්නේ. එතකොට ඒවා හැදෙන විදිහ හොඳට ඉගෙන ගන්න දුවේ පුතේ. හොඳයි. ඊගාව වාක්‍ය අපි බලමු. අර කොස්ස ගෙනත් මෙහාට එන්න. ඒ කොස්සත් අරගෙන මෙහාට එන්න කියන එක කියන්නේ නේද? ඒක ගේන්න කියන කොස්ස ගේන්න, ඒ වගේම මෙහාට එන්න කියනවා. එතකොට කොහොමද කියන්නේ? මෙතන කමාන්ඩ් එකක්, විධානයක් නේද? ක්‍රියාව ඉස්සෙල්ලම කියනවා නම් ඒක කමාන්ඩ් එකක්, විධානයක්, අනකිරීමක්. හොඳට මතක තියාගන්න. එතකොට bring ගේන්න. bring කියන්නේ ගේන්න. මොකද්ද? that broom අර කොස්ස. අර කොස්ස මෙහාට ගේන්න කියන නේද? bring that broom and come here. ඒකත් අරගෙන ඒකත් ගෙනල්ලා මෙහාට එන්න කියනනේ. bring that broom and come here. bring that broom and come here. අර කොස්ස අරගෙන මෙහාට එන්න කියනවා නේද? අර කොස්සත් අරගෙන මෙහාට එන්න කියනවා. ඊට පස්සේ මොකද්ද කියන්නේ? sweep the floor everywhere. sweep කියන්නේ එතනත් කමාන්ඩ් එකක්. ක්‍රියාව ඉස්සෙල්ලාම යෙදෙන්නේ. එතකොට sweep කියන්නේ අතු ගන්න කියනවා. sweep අතු ගන්න, the floor බිම, ගෙබිම, everywhere හැමතැනම බිම අතු ගන්න කියනවා නේද? හැමතැනම බිම අතු ගන්න කියනවා. එහෙමයි ඒ වාක්‍ය කියන්නේ. එතකොට bring that broom and come here, sweep the floor everywhere. එහෙමයි ඒ වාක්‍ය හැදෙන්නේ. ඒවා හොඳට කියලා හුරු වෙන්න දුවේ පුතේ. හොඳයි. ඊගවට තුන්වෙනි වාක්‍ය බලමු. මෙන්න ලස්සන සමනලේ. කොහොමද ඒක කියන්නේ? here කියන්නේ මෙහෙ. here is මෙහෙ ඉන්නවා නේ? a beautiful butterfly. ලස්සන සමනලේ. කියන්නේ සමනලයේ කියනවා නේ. here is a beautiful butterfly. here is a beautiful butterfly. මෙන්න ලස්සන සමනලේ. ඊගාව එක it is sitting on a flower. it is sitting on a flower. මලක් උඩ ඉඳගෙන ඉන්නවා නේද? it is sitting කරමින් ඉන්නවා යන්නේ, ඉඳගනිමින් ඉන්නවා. එතකොට it is sitting කොහෙද? on a flower. it is sitting on a flower. එතකොට කියන්නේ කොහොමද ඒක? here is a beautiful butterfly. it is sitting on a flower. මෙන්න ලස්සන සමනලයක මලක් උඩ ඉඳගෙන ඉන්නවා. ඔය වගේ අපිට ගොඩාක් එක විදිහේ වාක්‍ය හදන්න පුළුවන්. ක්‍රියාපද දන්නවනම්, වචන දන්නවනම් ඒවා හැදෙන විදිහ තමයි හොඳට ඉගෙන ගන්න ඕන. මේ ටික හොඳට ඉගෙන ගන්න. එතකොට මේ වගේ සමාන වාක්‍ය ගොඩාක් ඕගොල්ලන්ට හදන්න පුළුවන්. රචනා හැම ලියනකොට වාක්‍ය හදන්න පුළුවන්. කතා කරනකොට මේවා ගොඩාක් කතා කරලා පුරුදු වෙන දුවේ පුතේ. හරි. ඊගාව හතරවෙනි වාක්‍ය බලමු. මට පාසලට යන්න විනාඩි 5ක් යනවා. මට පාසලට යන්න විනාඩි 5ක් යනවා. කොහොමද ඒක කියන්නේ? it takes එතන එහෙමයි පටන් ගන්න. it takes me 5 minutes.
ඒක ගන්නවා විනාඩි 5ක් නේද? 5 minutes කියන්නේ විනාඩි 5ක්. me කියන්නේ මට it takes me මට ගන්නවා 5 minutes විනාඩි 5ක්. මොනවටද? to go to school. ඉස්කෝලේට යන්න. එහෙමයි කියන්නේ. It takes me 5 minutes to go to school. It takes me 5 minutes to go to school. ඒක ගන්නවා මට විනාඩි 5ක්. It takes me 5 minutes. මට විනාඩි 5ක් ගන්නවා මොනවටද? to go to school. ඉස්කෝලේට යන්න. It takes me 5 minutes to go to school. එතකොට it කියන එක singular නිසා take කියන එකේ අගට s එකක් එනවානේ. It takes me 5 minutes to go to school. මට පාසලට යන්න විනාඩි 5ක් යනවා. පස්වෙනි වාක්‍ය ශීත කාලයට වඩා ගිම්හානයේදී ගස් වේගයෙන් වැඩි. එතකොට මෙතන වින්ටර් කියන්නේ සීත කාලය, සමර් කියන්නේ උෂ්ණ කාලය. එතකොට මෙතන වින්ටර් කියලා කියන්නේ සීත ඍතුව. ඒ කියන්නේ ගොඩාක් අයිස් හිම මිදෙන කාලේ. වින්ටර් කියන එකේ තේරුම ඒකයි, හිම මිදෙනවා. එතකොට හිම මිදෙන කාලේ සාමාන්‍යයෙන් ගස් හැදෙන්නේ නැහැ. සමර් එක තමයි. එතකොට හිරු රශ්මිය තියෙනවා, අයිස් මිදෙන්නේ නැහැ. ඒ කාලේ තමයි ගස් හැදෙන්නේ. ලංකාවේ වගේ නෙමෙයි. මේකේ වින්ටර් සම කියන ඒවා මෙහි ඇත්තටම හිම මිදෙන්නේ නැහැනේ ලංකාවේ. එතකොට වින්ටර් එකේදී මතක තියාගන්න හිම මිදෙනවා. සම එකේදී ඒ හිම මිදෙන්නේ නැහැ. සම එකේ තමයි ගස් හැදෙන්නේ. එතකොට trees grow. ගස් හැදෙනවා නේද? trees කියන්නේ බහුවචන. එතකොට ක්‍රියාව grow. trees grow faster. faster කියන්නේ ගොඩාක් වේගෙන් හැදෙනවා නේද? කොයි කාලෙද? in summer. in summer. සම එකේදී නේද? ඒ කියන්නේ උෂ්ණත්වය හොඳට තියෙන සම එකේදී තමයි හැදෙන්නේ. than in winter. එතකොට than යොදන්නේ මෙතන සංසන්දනය කරන්න. එතකොට winter එකට වඩා සම එකේ හැදෙනවා කියන එක නේද? winter එකට වඩා සම එකේ හැදෙනවා. එතකොට ඉස්සෙල්ලා කියන එක තමයි ගොඩක් හැදෙන්නේ මෙතන. හොඳට මතක තියාගන්න. එතකොට trees grow ගස් හැදෙනවා faster ගොඩක් ඉක්මනින් in summer සම එකේ. than in winter winter එකට වඩා සම එකේ හැදෙනවා. එහෙමයි කියන්නේ. ශීත කාලයට වඩා ගිම්හානයේදී ගස් වේගයෙන් වැඩි. එහෙම ඒක තමයි ඒ කියන්නේ. එතකොට trees grow faster in summer than in winter. trees grow faster in summer than in winter. එහෙමයි ඒ වාක්‍යය දෙන්නේ. ඒ වගේ වාක්‍යයක් හදන්න හොඳට ඉගෙන ගන්න මේ සිස්ටම් එක. හරි. ඊගාව වාක්‍ය බලමු අපි. 6 වෙනි වාක්‍ය කොල්ලය ගැන පොලිසිය කීප දෙනෙක් සමග කතා කරනවා. මං කොල්ලයක් වෙලා නේද? කොල්ලය ගැන පොලිසිය කීප දෙනෙක් සමග කතා කරන හැමෝගෙම ප්‍රශ්න කර යනවා පොලිසිය. ඒක තමයි කියන්නේ. එතකොට මෙතන noun එක මොකද්ද? the police. The police are talking කතා කරමින් ඉන්නවා නේද? continuous tense එකෙන්. The police are talking to several people. මිනිස්සු ගොඩාක් දෙනෙකුට නේද? The police are talking to several people about the robbery. About the robbery කියන්නේ මං කොල්ලය ගැන. about කියන්නේ ගැන. බලන්නේ හැදෙන විදිහ. The police are talking. පොලිසිය කතා කරමින් ඉන්නවා කාටද? to several people. මිනිස්සු ගොඩ දෙනකොට. මොනවටද? about the robbery. robbery ගැන විස්තර හොයන්න ප්‍රශ්න කර ඉන්නවා කියන එකයි කියන්නේ. එතකොට කොහොමද යෙදෙන්නේ වාක්‍ය? The police are talking to several people about the robbery. The police are talking to several people about the robbery. හරි. කොල්ලය ගැන පොලිසිය කීප දෙනෙක් සමග කතා කරනවා. ගොඩාක් දෙනෙක් සමග කතා කරනවා කියන එක. හොඳයි. ඊගාව වාක්‍ය අපි බලමු. 7 වෙනි වාක්‍ය. ඔහුගේ පියා තවමත් අසනීපයි. කොහොමද කියන්නේ? his father is still ill. දැන් මෙතන බලන්න his father කියන එක singular නේ. his father is ill. his father is ill කියන්න පුළුවන්. ඔහුගේ තාත්තා අසනීපයි. ill කියන්නේ අපි දන්නවා එයාගේ ලක්ෂණයක්, ගති ලක්ෂණයක් කියන එක. his father is ill. මෙතන still ill. still කියන එක තාමත් අසනීපයි. තාමත් සුව නැහැ. ඒ කියන්නේ ගොඩාක් කාලෙක ඉඳලා අසනීප වෙලා මේ අසනීපෙ එන්නේ. එතකොට කොහොමද කියන්නේ? his father is still ill. තවමත් අසනීපයි. his father is still ill. ඔහුගේ තාත්තා අසනීපෙන් ඉන්නවා තවමත් still ill. හොඳට මතක තියාගන්න ඒක still කියන වචනේ. his father is still ill.
his father is still ill. එතකොට ඔහුගේ තාත්තා තවමත් අසනීපයි. නමුත් ඔහු ටිකෙන් ටික සුව වෙනවා. හිමීට සුව වෙන්නේ නේද? බෙහෙත් බොන ගමන් ටිකෙන් ටික සුව අතට හැරීගෙන එනවා කියන එක. but නමුත් කියන්නේ but he is getting better. he is getting better. ඔහු ඉන්නවා සුව වෙමින් කියන එක. getting better වඩා හොඳ වෙමින් ඉන්නවා නේද? he is getting better slowly. කොහොමද? බොහෝම හෙමින්. slowly බොහොම හෙමින් තමයි මේ සුව අතට හැරෙන්නේ. එතකොට but he is getting better slowly. නමුත් ඔහු ටිකෙන් ටික සුව වෙමින් පවතිනවා. හොඳයි. එහෙමයි ඒ වාක්‍යය කියන්නේ. ඊට පස්සේ බලමු අපි 8 වෙනි වාක්‍යය. සෑම වසරකම ජීවන වියදම වැඩි වෙමින් පවතී. හැම වසරකම ජීවන වියදම වැඩි වෙමින් පවතී. කොහොමද ඒක කියන්නේ? the cost of living. cost of living කියන්නේ ජීවන වියදම. cost කියන්නේ වියදම. of living කියන්නේ ජීවත් වීමට යන වියදම කියනවා වගේ ජීවන වියදම. the cost of living is increasing. එතනත් continuous tense නේද? the cost of living කියන එක singular noun එකක් වෙනවා. the cost of living is increasing. වැඩි වෙමින් පවතිනවා. increase කියන්නේ වැඩි වෙනවා. එතකොට ing form එක තමයි increase කියන එකට දාන්නේ. increasing කියන්නේ. එතකොට cost of living. the cost of living is increasing. ජීවන වියදම වැඩි වෙමින් පවතිනවා. every year. every කියන්නේ සෑම. year කියන්නේ වසර. every year කියන්නේ සෑම වසරකම. සෑම වසරකම. එතකොට බලන්න වාක්‍ය the cost of living is increasing every year. the cost of living is increasing every year. හැම වසරකම ජීවන වියදම වැඩි වෙමින් පවතිනවා. ඉහළ යමින් පවතිනවා. ඊට පස්සේ ඊගාව වාක්‍යය කියනවා හැම දෙයකම මිල ඉතා අධිකයි. හැම දෙයකම මිල ඉතා අධිකයි. එකක්වත් අඩු එකක් නැහැ. කොහොමද කියන්නේ? everything හැම දෙයක්ම. everything හැම දෙයක්ම. everything is more expensive. බලන්න මෙතන everything is expensive කියන්නේ මිල අධිකයි. expensive කියන්නේ මිල අධිකයි. අපිට කියන්න පුළුවන් everything is expensive. හැම දෙයක්ම මිල අධිකයි. නමුත් මෙතන more expensive කියන්නේ ඉතා අධිකයි. මිල ඉතා අධිකයි. more expensive කියන එකේ ඒ මිල අධිකයි කියන එක තවත් ගොඩාක් දෙගුණ තෙගුණ කරනවා නේද? ගොඩාක් අධිකයි. ඉතා අධිකයි කියන එක more. එතකොට everything is more expensive. everything is more expensive. ඊගාවට බලමු අපි ඊගාව 9 වෙනි වාක්‍ය. නිමාලි සවස පාන්ති පටන් ගත්තා විතරයි. පටන් ගත්තා විතරයි. නිමාලික හවස පාන්ති පටන් ගත්තා විතරයි. කොහොමද ඒක කියන්නේ? නිමාලි has just started. බලන්න එතන මේ past participle එකකින් දෙන්නේ නිමාලි සිංගියුල. එතකොට has එක තමයි දෙන්නේ. helping verb එකකින් දෙන්නේ. එතකොට start කියන එකේ past participle එක නේද? started. එතකොට නිමාලි has started. නිමාලි has started. එතකොට නිමාලි has just started. මේ දැන් පටන් ගත්තා විතරයි නේද? මේ දැන් පටන් ගත්තා විතරයි. එහෙම කියන්නේ මේ පටන් ගත්තා විතරයි. එතකොට just එක දානවා පටන් ගත්තා විතරයි කියන්නේ නේද? නිමාලි has just started evening classes. මොනවාද? evening classes හවස පන්ති. එතකොට කොහොමද කියන්නේ? නිමාලි has just started evening class. එතකොට නිමාලි හවස පන්ති පටන් ගත්තා විතරයි කියන්නේ එහෙමයි. නිමාලි has just started evening class. ඊගාවට ඇය ඉංග්‍රීසි ඉගෙන ගන්නවා. ඇය ඉංග්‍රීසි ඉගෙන ගනිමින් ඉන්නවා. she is learning English. එයා දැන් පන්ති පටන් ගත්තා විතරයි. නමුත් එයා ඉංග්‍රීසි ඉගෙන ගනිමින් ඉන්නවා. she is learning English. දිගටම එයාට ඉගෙන ගනිමින් යන්න පුළුවන්. මොකද දැන් evening class එක පටන් ගත්තානේ. ඒකයි කියන්නේ. එතකොට නිමාලි has just started evening classes. she is learning English. she is learning English. ඇය ඉංග්‍රීසි ඉගෙන ගනිමින් ඉන්නවා. හොඳයි අපි ඊගාව වාක්‍ය බලමු. 10 වෙනි වාක්‍ය. කොහොමද ඔයාගේ අලුත් රැකියාව? දැන් අලුත් රැකියාව යාළුවෙකුට හම්බ වුණා. එයාගෙන් තවත් එක්කෙනෙක් අහනවා කොහොමද ඔයාගේ අලුත් රැකියාව? How is your new job? How is your new job? How is your new job? ඔයාගේ අලුත් රැකියාව කොහොමද? එතකොට උත්තර දෙන්නේ කොහොමද? Not so good. Not so good. එච්චර හොඳ නැහැ.
so good. good කියන්නේ හොඳයි. so good කියන්නේ එතරම් හොඳ නැහැ. not so good. එච්චර හොඳ නැහැ. එතකොට ආයි කියන මොකද්ද? මමය එතරම් භුක්ති විඳින්නේ නැහැ. ඒකෙන් එච්චර මේ ආසාවෙන් කරන්නේ නැහැ ඒක කියන එකයි නේද? I am not enjoying it very much. I am not enjoying. සමහර රැකියා තියෙනවනේ ගොඩක් ආසාවෙන් කරන්න පුළුවන්නේ. බොහෝම ආසාවෙන් තමයි රැකියාවට යන්නේ. මේක නිකන් අර රැකියාව ලැබුණට වෙනුව කරනවා. ඒකෙන් එච්චරම යාට භුක්ති විඳීමක් නැහැ. ඒක එන්ජොයි කරන්නේ නැහැ. ඒක ආසාවෙන් කරන්නේ නැහැ කියන එකයි. I am not enjoying. I am not enjoying it. එතන continuous tense එක තමයි කියන්නේ නේද? I am not enjoying. enjoy කියන එකට ing යනවා. I am not enjoying මොකද්ද? it ඒක. I am not enjoying it very much. very much කියන්නේ ගොඩක් enjoy කරන්නේ නැහැ කියන එක. I am not enjoying it very much. එතකොට එහෙමයි ඒකේ දෙන්නේ. මේ වගේ ගොඩාක් තව වාක්‍ය හදන්න පුළුවන් මේ ක්‍රම ඉගෙන ගන්න කොහොමද යෙදෙන්නේ කියලා ඉගෙන ගන්න මේවා පාඩම් කරන්න අනිත් එක දුවේ පුතේ මේවා දිගටම කියවන්න හොඳට කියලා හුරු වෙන්න මේ වගේ දිගටම මං අලුත් ක්‍රම අරගෙන එනවා වාක්‍ය හදන රටා ඒ අලුත් ක්‍රමවලට වාක්‍ය හදාගෙන කතා කරන්න ඉගෙන ගන්න කතා කරන්න හොඳට පුරුදු වෙන්න ඕන මේවා කියවලා එතකොට ඔයගොල්ලන්ගේ ස්පීකින් හොඳ වෙනවා ඒ වගේම මේවා හොඳට පාඩම් කරගෙන ස්පෙලින්ස් එක්කලා ඉගෙන ගත්තම රයිටින් හොඳ වෙනවා ඉතින් ගොඩාක් හොඳයි ඒක තමයි ඔයගොල්ලන්ගේ ඉංග්‍රීසි වල දියුණුව වර්ධනය කියන්නේ දවසෙන් දවස පොඩ හරි හොඳට ඉගෙන ගන්න දුවේ පුතේ හොඳයි එහෙමනම් මේ ටිකත් ඉගෙන ගන්න අලුතෙන් මගේ channel එකට ඇවිල්ලා ඉන්න අය subscribe කරන්න ඒ වගේම bell icon එකත් click කරන්න තව ගොඩාක් ඕගොල්ලන්ගේ යාළුවන්ට share කරන්න හැමෝම ඉගෙන ගන්න දුවේ පුතේ එහෙමනම් හොඳයි සුබ දවසක් හැම දිනාටම goodbye කියනවා තෙරුවන් සරණයි